ඔයගොල්ලෝ සිංගප්පූරු වල පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් යූස් කරනවා නම් ටිකට් එකක් ගන්නවට වඩා මේ විදිහට නම් ඉදිරින් කාඩ් එකක් කරලා මේක টොප් අප් කරන එක ඔයගොල්ලන්ට වාසි සහ ලාභදායකයි. එහෙනම් ඔයගොල්ලෝ ටිකක් කල් ඉන්නවා නම් හරි ලොන්గ్ ටර්ම් ඉන්නවා නම් අනිවාර්යයෙන් මේකක් ගන්න. නැත්තම් මොනවත් මේකක් ගත්තට පාඩු නැහැ. ටිකට්ස් ගන්නකොට ඒක ලේසි. ඒක ලොගන් සීන මේක අතන ටැප් කරගෙන යන්න. ඔයගොල්ලෝ අලුතින් සිංගප්පූරුවට ආව කෙනෙක් නම් ලොන්గ్ ටර්ම් වගේ ඉන්න කෙනෙක් නම් ඔයගොල්ලන්ට ඉසිලින් කාඩ් එකක් ගන්න පුළුවන්. ස්ටේෂන් එකේ මෙහෙම අර ඉන්ෆර්මේෂන් කවුන්ට් එකක් තියෙනවා. ඒ කවුන්ට් එකකින් ඉඳලා ඉසිලින් කාඩ් එකක් ගන්න පුළුවන්. $10 වෙනවා. ඒකල්ලා ඒක ඔයගොල්ලන්ට টොප් අප් කරන්න පුළුවන්. මේ මැෂින්ස් තියෙනවා. කෑෂ් වලින් මේක යූස් කරන්න පුළුවන්. කෑෂ් දානවා මේවා ඩෙබිට් කාඩ් වලට විතරයි. ඒක ඕනෙකින් පුළුවන්. මම টොප් අප් කරන විදිහ පෙන්නනවා. නිකන් ඉසිලින් කාඩ් එක ඔයගොල්ලෝ ඉන්ෆර්මේෂන් සෙන්ටර් එකකින් අරගත්තාම $10. ඒක එතකොට 5ක් කාඩ් එක යනවා 5ක් කාඩ් එක ඉතුරු වෙනවා. ඔයගොල්ලන්ට ආයෙක ඕන නම් සල්ලි දාගන්න ඕන නම් ඒක টොප් අප් කරන්න ඕනේ. ඊට මේකේ තියෙනවා එක පේමන්ට්ස් මෙතඩ්. කෑෂ් හින්දා වැලි වෙනවා. වීසා පුළුවන් ඕන නෙට් වලින් පුළුවන්. කෑෂ් ඒගොල්ලෝ ගන්න 2 5 10 50 විතරයි. මෙතන තියෙනවා press okay. transaction successful. So now receipt එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ කාඩ් එක ගන්න. කාඩ්ස් ගන්න බැරි අය ඉන්නවා නම් ඔයගොල්ලන්ට මෙතන ස්ටෑන්ඩඩ් ටිකට් එකක් ගන්න පුළුවන්. ඒකට එහෙනම් ඉතින් ඔයගොල්ලන්ගේ මේ කාඩ් ඔප්ෂන්ස් අරන් මම චූස් කරන්න පුළුවන්. මෙතෙන්ද ගෙවන්න කියලා. ඊට පස්සේ එතනින් ඔයගොල්ලන්ට සිලෙක්ට් කරන්න පුළුවන් කොහෙද යන්නේ කියලා. අපි කියමුකෝ නිකන් පිටිපන්දා. ඒකට මේගොල්ලෝ පෙන්නනවා මෙතන වෙන ගාන. ඉතින් මේ කොයින්ස් මේ නෝට්ස් තමයි සෙට් කරන්න. ඒක මෙතනින් සල්ලි දාලා පේ කරපුවම ඔයගොල්ලන්ට ටිකට් එක හම්බ වෙනවා. මෙතන පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ වඩටක් කරලා ස්ටොප් කරනවා. දැන් ස්ටේෂන් එකට එහෙම ටැප් කරපුවම ඔයගොල්ලන්ට පෙන්නනවා available balance එක. සල්ලි මදි නම් ඒක ඉන්ඩිකේට් කරනවා টොප් අප් කරගන්න කියලා කාඩ් එක. එතකොට අර විදිහට අතට ගිහින් টොප් අප් කරගන්න ඕනේ. ස්ටේෂන් එක ඇතුළට ආපුවම ඔයගොල්ලෝ මේ වගේ MRT lines වල maps map එකක් තියෙනවා. එහෙම නැත්නම් අර information count එකේ මෙන්න මේක ගන්න පුළුවන් හදිසියට. නැත්නම් Google එකේ තියෙනවා. මේ තියෙන locality map එක ඒක තියෙන්නේ මේ ස්ටේෂන් එක. අපිට තියෙන අනිත් main buildings landmarks ඒවා. මේ තියෙන්නේ exits මොනවද මේ පැතිවලට යන්න ගන්න. සිංගප්පූරු වල main train lines පහක් තියෙනවා. East West line, North South line, North East line, Circle line, Downtown line. මේවා color codes දීලා තියෙනවා. easy මට කියාගන්න. ඔයගොල්ලෝ ස්ටේෂන් එකට ආවම මේ map එක තියෙනවා. වැඩි කියන්නේ මේ ඔයගොල්ලෝ එහෙම දාලා තියෙනවා platform B කියලා. මෙතෙන්ට ඇවිල්ලා බලන්න ඔයගොල්ලෝ මේ ඉන්න ස්ටේෂන් එක මෙතන ඉන්ඩිකේට් කරන්න.
ඒකේ ඉඳන් මෙතන යන පැත්ත. ඔයගොල්ලෝ යන්න ඒ ට්‍රේන් එකේ ඉන්නේ platform A කියලා. එතන මේක. platform A. වැරදි එකට නගින්න එපා. මුල් කාලේ ටිකක් පැටලෙනවා. එහෙම වැරදිට නැග්ගොත් ඊළඟ ස්ටේෂන් එකෙන් බහලා අවසට හරියකින් එන්න. ඔයගලන්ට යන්න ඕන MRT ස්ටේෂන් එකට ආවන් පස්සේ මේ ඩෙස්ටිනේෂන් එක ගමනාන්ත ආවන් පස්සේ කඩින් එකක්. ඒකට කීයක් කැප්නද කීයක් ඉතුරුද කියලා පෙන්නනවා. එහෙනම් එක්සිට්. එච්චරයි.